ඔයා දැනටමත් හොඳින්ම දැනුවත් වෙලා ඉන්නේ YouTube එකකින් අපිට ගේම් කරන්නේ YouTube videos වල තියෙන views ප්‍රමාණයට නෙමෙයි කියලා. YouTube එකකින් අපිට ගේම් කරන්නේ YouTube video මත display වෙන advertisement ප්‍රමාණයට කියලා. ඉතින් මේ advertisement ප්‍රමාණය බොහොම සීමා සහිතයි. ඒ කියන්නේ මේ display වෙන advertisement වලින් අපිට එන ආදායම නැත්නම් revenue එකක් බොහොම සීමා සහිතයි. මම අද මේ ඔයාලට කියලා දෙන්න යන ක්‍රමයෙන් ඔයාලට පුළුවන් ඔයාගේම ක්‍රමවේදයක් යටතේ ඔයාගේ වීඩියෝස් වල display වෙන advertisement ප්‍රමාණය තීරණය කරන්න. ඒ කියන්නේ ඔයාට මේ විදිහට හරියටම advertisement display කරගන්න පුළුවන් වුණොත් ඔයාගේ ආදායම සාමාන්‍යයෙන් සැලකිය යුතු විදිහට වැඩි කර ගැනීමේ සම්භාවිතාවක් තියෙනවා. අපි බලමු ඉස්සරහට ගිහිල්ලා මේ වීඩියෝ එකෙන් කොහොමද මේක හරියටම කරගෙන අපේ වීඩියෝ මතත් වැඩිපුර ඇඩ්වර්ටයිස්මන්ට් ඩිස්ප්ලේ කරලා ඒ මාර්ගෙන් හොඳ රෙවෙනියු එකක් නැත්නම් දැනට තියෙනට වඩා වැඩි රෙවෙනියු එකක් ඇති වෙන්න මූලික පදනම හදාගන්නේ කොහොමද කියලා. ඔයා මුලින්ම ඔයාගේ YouTube channel එකේ Theatre Studio එකට යන්න ඕන. Theatre Studio එකට ගිහිල්ලා ඔයා තීරණය කරන්න ඕන මොන වීඩියෝ එකකටද ඔයා මේ අප්ඩේට් එක කරන්න කියලා. මේකදී ඔයා තව දෙයක් දැනවත් වෙලා ඉන්න ඕන. මේ අප්ඩේට් එක දැනට කරන්න පුළුවන් විනාඩි 10 හෝ ඊට වැඩි වීඩියෝස් වලට විතරයි. මම ඒක පෙන්නන්නම්. ඔයා මෙන්න මේ විදිහට Theatre Studio එකට ගිහිල්ලා විනාඩි 10ට අඩු මේ මගේ තියෙන වීඩියෝ එක විනාඩි 10ට අඩුයි. ඒකේ තියෙන ඩියුරේෂන් එක තියෙන විනාඩි 7යි තප්පර 58යි. මේ වීඩියෝ එකේ එඩිට් එකට ගිහිල්ලා මේ මොනිටයිසේෂන් කියන ටැබ් එකට ගියාම ඔයාට මෙන්න මේ වගේ එකක් තමයි ඩිස්ප්ලේ වෙන්නේ. ඒ කියන්නේ ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන් වෙන්නේ ඔයාගේ වීඩියෝස් වල ප්ලේ කරන්න අප්‍රූවල් එක දීලා තියෙන ඇඩ්වර්ටයිස්මන්ට් ටයිප් ටික විතරයි. මෙතනින් මම ඇඩ්වර්ටයිස්මන්ට් ටයිප් පහක් සිලෙක්ට් කරලා දීලා තියෙනවා. ඒ පහ ගැන විස්තර විතරයි ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මේක විනාඩි 10ට අඩු වීඩියෝ එකක්. අපි බලමු දැන් විනාඩි 10 හරි ඊට වැඩි හරි වීඩියෝ එකක් සිලෙක්ට් කරලා මොනිටයිසේෂන් ටැබ් එකට ගියාට පස්සේ තියෙන වෙනස්කම මොකක්ද කියලා. මෙන්න මේ විදිහට මම සිලෙක්ට් කරන වීඩියෝ එකක් මේක විනාඩි 10ට වඩා වැඩි. මේ තියෙන්නේ මම සිලෙක්ට් කරපු විනාඩි 10ට වැඩි වීඩියෝ එක. ඒකේ මම ස්ක්‍රෝල් ඩවුන් කරලා පල්ලෙහාට ගිහිල්ලා මෙන්න මේ මොනිටයිසේෂන් කියන එකට යනවා. මොනිටයිසේෂන් එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අර කලින් වීඩියෝ එකේ තිබ්බා වගේම තියෙනවා මම අප්‍රූවල් දීලා තියෙන ඇඩ්වර්ටයිස්මන්ට් ටයිප්ස් ටික. ඊට පස්සේ තවදුරටත් මට ස්ක්‍රෝල් ඩවුන් කරලා පල්ලෙහාට යන්න පුළුවන්. පල්ලෙහාට ගියාට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ බාර් එකක් තියෙනවා. ඒක තියෙනවා ads break කියලා. ඒ වගේ මෙතන යටින් මැසේජ් එකක් තියෙනවා choose where video ads should appear කියලා. ඒ කියන්නේ ඔයාලට පුළුවන් තීරණය කරන්න කොයි තැන්වලද video ads display වෙන්න ඕන කියලා. මේ බාර් එකට යටින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා insert ad break in bulk කියලා. ඒකට ඔයාලට සිලෙක්ට් කරන්න තියෙන්නේ. ඒකට සිලෙක්ට් කරපුවාම ඔයාලට මෙන්න මේ වගේ pop up window එකක් එනවා. pop up window එකේ ඔයාලට example එකක් දීලා තියෙනවා. ඒ example එක අනුව බලාගෙන ඔයාලට ඔයාගේ වීඩියෝ එකේ ad breaks නැත්නම් ඔයාලට තීරණය කරන්න පුළුවන් කොච්චර වාර ගාණක් advertisement display වෙන්න ඕනද කියලා. මේකදී ඔයා තව දෙයක් අවධාරණය කරගන්න ඕන. ඔයා මෙතන මේ feature එක පාවිච්චි කරද්දී මේක misuse නැත්නම් ඕන නැති විදිහට පාවිච්චි කරන්න එපා. මේකදී ඔයා තීරණය කරන්න ads break කොච්චර ප්‍රමාණයක් මේකට ඉන්සර්ට් කරනවාද කියලා. කියන දෙක ටයිප් කරලා ඩොට් දෙකක් තියලා 30 කියන එක ටයිප් කරලා කමාවක් තියලා ඊට පස්සේ ආයෙ 6 කියලා ටයිප් කරලා ඩොට් දෙකක් තියලා 30 කියන එක ටයිප් කරලා මෙන්න මෙතනින් insert ad කියන එක දෙන්න. insert ad කියන එක දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ මෙතන නිල් පාට බාරකින් පෙන්නන්නේ මේක default ad එක display වෙන්න දාලා තියෙන මාක් එක. ඊට පස්සේ මම මේ ඇඩ් කරපු එක තියෙනවා 2.30 සහ 6 ඒ විදිහට. මෙන්න මේ විදිහට ඔයාලටත් පුළුවන් ඔයාගේ විනාඩි 10 හරි ඊට වැඩි හරි වීඩියෝ වලට ads break ඇඩ් කරන්න. ඒ කියන්නේ ads break ඇඩ් කරපුවාම ඔයාගේ වීඩියෝ එක දිගටම display වෙනවා නම් ඒ ads break වල advertisement display වෙන්න සම්භාවිතාවය වැඩි වෙනවා. ඒ කියන්නේ ඔයාගේ income එක මෙන්න මේ විදිහට වැඩි වීමේ සම්භාවිතාවක් අපිට හදා ගන්න පුළුවන්. දැන් ඔයත් දැනවත් ඔයාගේම ක්‍රමවේදයකට කොහොමද ඔයාගේ වීඩියෝ මත ඩිස්ප්ලේ වෙන ඇඩ්වර්ටයිස්මන්ට් ප්‍රමාණය තීරණය කරන්න කියලා. මම හිතනවා මේ වීඩියෝ එකත් ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. මොකද අපි හැමෝම YouTube එකට ඇවිල්ලා වීඩියෝස් හදන්නේ යම්කිසි පරමාර්ථයක් ඇතුව. ඉතින් මේ පරමාර්ථය අපිට මුදුන් පමුණවා ගන්න පුළුවන් මෙන්න මේ වගේ දේවල් කරලා අපිට අපේ වීඩියෝ මත ඩිස්ප්ලේ වෙන ඇඩ්වර්ටයිස්මන්ට් ප්‍රමාණය වැඩි කරගන්න පුළුවන් වුණොත්. මේ වගේ YouTube කරන ඔයාලට වැදගත් වෙන ගොඩක් වීඩියෝස් මගේ YouTube channel එක කරලා තියෙනවා. මම ඔයාලට ආරාධනා කරනවා මගේ YouTube channel එක ඇවිල්ලා බලන්න. ඒවට like කරන්න, comment කරන්න. ඒ වගේම ඔයා හිතනවා මේ වීඩියෝස් ඔයාගේ යාළුවෙක්ට බලන්න වැදගත් වෙයි කියලා share කරන්න, subscribe කරන්න එපා. මේ වගේ ඔයාලට වැදගත් වෙන තවත් වීඩියෝ එකකින් හැමෝම බලාපොරොත්තු වෙන්න. මම මේ වීඩියෝ එක මෙතනින් අද නවත්තනවා. මගේ මේ වීඩියෝ එකත් එක්ක දුන්නාට ඔයාලට ගොඩක් ස්තුතියි. සුබ දවසක්.